කවදම හරි දවසක මිනිස්සුන්ට තේරෙන්න ඕනේ ඒ මිනිස්සු නැති කරගන්නේ ඒ මිනිස්සුන්ට හිටිය හොඳම කෙනා කියලා. අපි ජීවිතේ සමහර මනුස්සයන්ට කොච්චර තේරුම් කරනවද? කොච්චර පැහැදිලි කරනවද? එයාලගේ වැරදි හද හද කොච්චර උත්සාහ කරනවද එයාලා ඉන්න මට්ටමින් එළියට ගන්න? ඒ කොච්චර කරත් සමහර මිනිස්සු අඳුරේ අතපත ගානවා අපිට වඩා හොඳ දෙයක් එයාලට හම්බ වෙයි කියලා. නමුත් පුතේ කොච්චර මහන්සි වුණත් එයාලට තේරෙන්නේ නෑ එයාලා ළඟම තමයි හොඳම දේ තිබුණේ කියලා. ඔන්න ඔය කාරණේ හින්දා ගොඩාක් සම්බන්ධතාවලදී මනුස්සයන්ට පේන්නේ නෑ ඔච්චර කාලයක් හොඳම දේ තමන් ගාවම තමයි තිබ්බේ කියලා. ඔන්න ඔහොම තමයි පුතේ ප්‍රශ්න නිර්මාණය වෙන්නේ මීට වඩා හොඳ දෙයක් එළියේ ඇති කියලා ඒ මනුස්සයෝ තව තව දේවල් හොයාගෙන යනවා. අවසානට ඒ මනුස්සයාට දවසක තේරෙනවා හොඳම දේ තමන් ළඟම තමයි තිබ්බේ කියලා. ඒ හින්දා දුක් වෙන්න එපා. සමහර මිනිස්සුන්ට පස්සේ තේරෙනවා.